මුලින්ම ඔයාලා හැමෝම ගොඩක් ආදරෙන් පිළිගන්නවා මගේ Tech Girl YouTube channel එකට. අද මම අරගෙන ආවේ Amazfit සමාගමෙන් එන GTS 2 watch එක. ඔයාලට මතක ඇති මගේ කලින් වීඩියෝ එකකදී මම සඳහන් කළා Amazfit සමාගමේ watch series සහ ඒවා අයත් වෙන කාණ්ඩ ගැන. ඉතින් මම හිතනවා ඒ වීඩියෝ ගැන ඔයාලා දල අවබෝධයක් ගන්න ඇති කියලා. මේ watch එක අයත් වෙන්නේ fashion කාණ්ඩයට. අපි දැන් මේක unbox කරලා බලමු. මෙතන charger එක මේකේ තියෙන්නේ user manual එක. watch එකේ display ගැන කතා කරොත් දැනට ලෝකේ තියෙන හොඳම displays අතරින් එකක් වන AMOLED screen එකක් මේ watch එකේ බලා ගන්න පුළුවන්. අඟල් 1.65ක display size එකකුත් එක්ක. pixels 341ක density එකක් මේකේ තියෙනවා. ඒක නිසා ගොඩක් පැහැදිලිව සහ smoothly විදිහට මේ display එක දැක ගන්න පුළුවන්. මේ තියෙන edge to edge glass display එක නිර්මාණය කරලා තියෙන්නේ සිහින් සිනිඳු සහ ශක්තිමත් 3D glass එකකින්. ඒ වගේම මේකේ තියෙන plastic bottom shell එක සහ aluminium මිශ්‍ර body එක නිසා අතට සුව පහසු වගේම සැහැල්ලුවෙන් පැනගෙන සිටීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ display එකේ දියමන්ති අන්තර්ගත carbon coating එකක් යොදලා තියෙනවා. එමගින් හොඳ scratch resistant එකක් සහ wear resistant එකක් ලැබෙන නිසා මේ glass එකේ තියෙන quality එක වැඩි වෙනවා වගේම watch එකේ lifetime එක වැඩි කරන්නත් හේතු වෙනවා. watch එකේ strap එක ගැන කතා කරොත් මිලිමීටර් 20ක width එකක් සහ classic pin buckle එකක් සහිත silicone strap එකක් විදිහට තමයි මේක නිෂ්පාදනය කරලා තියෙන්නේ. මේකේ බර strap එක නැතුව ග්‍රෑම් 24.7ක් වෙනවා. watch එකේ colors ගැන සඳහන් කරොත් මගේ අතේ තියෙන්නේ midnight black color watch එකක්. තව ඔයාලට පුළුවන් desert gold සහ urban grey කියන colors වලින් මේ watch එක මිලදී ගන්න. මම කලින් සඳහන් කළා මේ watch එක අයිති වෙන්නේ fashion කාණ්ඩයට කියලා. ඉතින් fashion කරන්න කැමති ඔයාලට පුළුවන් තමන් කැමති විදිහට watch face එක customize කරගන්න. මේකේ තියෙන හැම watch face එකක් එක්කම custom always on display feature එක යොදා ගන්න පුළුවන්. මේ watch faces අතරින් බහුතරයක්ම matching always on display support කරනවා. එමගින් මේ screen එක on කරන්නේ නැතුවම වෙලාව බලා ගන්න පුළුවන්. ගොඩක් පුළුල් පරාසයකින් මේ watch face එකේ themes තෝරා ගැනීම හැකියාව තියෙනවා.
එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගේ personal picture එකක් උනත් watch face එක විදියට යොදා ගන්න. Huami ටෙක්නොලොජි එක යටතේ ඩෙවලොප් කරන ලද 2PPG latest bio tracker එක නිසා ඉහළ නිවැරදිතාවයකින් යුතු තොරතුරු ලබා ගන්න පුළුවන්. ඉතින් මේ powerful sense engine එක මගින් health protection එක පිළිබඳව පුළුල් අවබෝධයක් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. අපි දන්නවා SpO2 කියන්නේ මිනිස් සෞඛ්‍යයේ ප්‍රධාන දර්ශකයක්. ඉතින් මේ SpO2 measurement function එක මේ watch එකට හඳුන්වා දීලා තියෙනවා. ඒකෙන් ඔයාලට පුළුවන් එලිමහන් ව්‍යායාමයක යෙදෙන විට නැත්නම් මැරතන් ධාවන තරඟයක යෙදෙන විට එහෙමත් නැත්නම් අසනීප ගතියක් දැනෙන මොහොතේම ඔබේ ශරීරයේ SpO2 මට්ටම පරීක්ෂා කරගෙන ඔබේ ශාරීරික තත්ත්වය පිළිබඳ වඩා හොඳ අවබෝධයක් ලබා ගන්න. ඒ වගේම all day heart rate monitoring, sleep quality monitoring, stress level monitoring කියන features උත් මේ watch එකේ තියෙනවා. මේ watch එකේ microphone සහ speaker එකක් add කරලා තියෙනවා. ඒකෙන් Bluetooth 5.0 හරහා phone calls access කිරීමේ හැකියාව තියෙනවා සහ offline voice assistant පහසුකමත් මේ watch එකට add කරලා තියෙනවා. මේ watch එක music playback support කරනවා. 3GB local music storage එකක් මේ watch එකේ තියෙන නිසා ඔයාගේ mobile එක හරහා ඔයා කැමති සින්ද 300ත් 600ත් අතර ප්‍රමාණයක් මේ watch එකට transfer කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඕනම වෙලාවක Amazfit power buds wireless headphones පාවිච්චි කරලා හෝ directly watch එකේ speaker එක හරහා music play කරන්න. ස්පෝර්ට්ස් කරන වෙලාවක මේ watch එක පළඳිනවා නම් walking, outdoor running, treadmill, pool swimming වගේ ස්පෝර්ට්ස් modes 90ක් මේකේ add කරලා තියෙනවා. ස්පෝර්ට්ස් එක අවසානයේදී ඊට අදාළ analytic report එක mobile app එක හරහා බලා ගන්න පුළුවන්. මේක 580m waterproof watch එකක්. ඒ කියන්නේ swimming කරන වෙලාවකදී මීටර් 50ක් දක්වා ගැඹුරක මේ watch එක ප්‍රශ්නයක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්. watch එකේ බැටරි ගැන කතා කරොත් මිලිඇම්පියර් 246ක large බැටරි එකක් මේකේ තියෙනවා. මේ තියෙන magnetic charging stand එක මගින් පැය 2ක කාලයක් මේක charge කරන්න ඕනේ. බැටරි ලයිෆ් එක ගැන කතා කරොත් සාමාන්‍ය භාවිතයේදී දින 7ක් දක්වා ටිකක් heavy usage එකකදී දින 3.5ක් වගේ කාලයක් සහ එක දිගට Bluetooth calls සඳහා වගේ පාවිච්චි කරනවා නම් පැය 5ක වගේ කාලයක් මේ බැටරි එක තියාගන්න පුළුවන්. මේ ස්ක්‍රීන් එක අංශක 180ක් දක්වා rotate කිරීමේ හැකියාව තියෙන නිසා left hand හෝ right hand දෙවිදිහටම පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන්. තවදුරටත් මේකේ තියෙන features ගැන කතා කරොත් customized alert duration සහ screen lock facility එක වගේම එදිනදා use කරන alarm, timer, weather, events, stopwatch වගේ features ගණනාවක් මේ watch එකේ අන්තර්ගත වෙනවා. මේකේ price එක ගැන සඳහන් කරොත් රුපියල් 34000 36000 අතර මුදලකට ඔයාලට මේක මිලදී ගන්න පුළුවන්. අද මම ඔයාලට අරගෙන ආපේ Amazfit සමාගමෙන් එන GTS 2 watch එක. ඉතින් තවත් මේ වගේ වීඩියෝකින් නැවත හමු වෙමු. මතකද මගේ YouTube channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න.